LSC Hashaa bro YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ වෙන අයට ටැග් කරන්න බැරි වෙන්න ඔයාගේ Facebook page එකේ settings ටික කොහොමද හදාගන්නේ කියලා. හරි, අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. යාළුවනේ ඉතින් මුලින්ම කියනවා නම් LSC Hashaa bro YouTube channel එක තාමත් වා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ එකටත් like එකක් දාලා comment එකක් දාලා දිගටම අපිත් එක්ක ඉන්න. ඒ වගේම තමයි Facebook ගැන tutorial ගොඩක්, ඒ වගේම Facebook එකෙන් business කරන අයට දැනගන්න පුළුවන් tutorial ගොඩක් තියෙනවා. playlist වෙනම තියෙනවා, YouTube කරන අයට තියෙනවා. ඒ වගේම තමයි දරස් එකේ business කරන අයට ගොඩක් business platform දෙක තුනකම videos ගොඩක් මම හදලා තියෙනවා. ඉතින් අපිත් එක්ක දිගටම set වෙලා ඒ වීඩියෝ දිගටම නරඹන්න. හරි යාළුවනේ, අද අපි කතා කරන්නේ ඔයාගේ page එකේ, ඔයාගේ Facebook page එකට වෙන කෙනෙක් post tag කරනවා නම් ඒව අයින් කරගන්නේ කොහොමද? ඒ Facebook tagging පිළිබඳව තියෙන settings ටික තමයි අද මම කියලා දෙන්නේ. හරි, මුලින්ම යාළුවනේ මේ විදිහට ඔයාගේ Facebook page එකේ interface එකට log වෙනවා. ඉතින් යාළුවනේ තවත් දෙයක් කියන්න ඕන, LSC Hashaa bro Facebook page එක තාම follow කරේ නැත්නම් like කරේ නැත්නම් like එකක් දාලා follow කරන්න. ඉතින් යාළුවනේ මුලින්ම කියන්න ඕන, මෙතනින් ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඒ interface එකේ settings කියන icon එක තියෙනවා. ඒ settings කියන icon එක උඩ click කරලා ඔයා යන්න. ඒ ගියපුවාම ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න වෙන්නේ. ඒ interface එකේ මෙතන දෙවෙනියට තියෙනවා privacy. privacy කියන option එක තියෙනවා. ඉතින් යාළුවනේ අන්නේ privacy කියන option එක උඩ ඔයා click කරන්න. ඒ click කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් ඊළඟට මෙන්න මේ interface එක තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මෙතනින් ඔයාට පල්ලෙහාට යනකොට privacy Facebook page information page and tagging කියන option එක මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. අන්නේ page and tagging කියන option එක උඩ ඔයා click කරොත් ඔයාට මෙන්න මේ විදිහේ interface එකක් තමයි එන්නේ. ඉතින් අපිට මේ interface එක තමයි අවශ්‍ය. page and tagging. මෙතන page කියලා තියෙනවා who can post on your page. ඒ කියන්නේ ඔබේ පිටුවේ පළ කළ හැක්කේ කාටද? ඒ කියන්නේ මේකේ ඔයාගේ පිටුවේ post එකක් දාන්න පුළුවන් කාටද කියලා අහනවා. ඊට පස්සේ මෙන්න මේ everyone කියන තැන උඩ ක්ලික් කරපුවාම only me කියන option එක දාලා මේක හදා ගන්න පුළුවන්. ඉතින් මට නම් තාම කාගෙන්වත් එහෙම කරදරයක් වුණා, කවුරුවත් වෙන අය මගේ page එකේ දාන්න ආවේ නැහැ. ඉතින් මෙතන ඔයාගේ පිටුවේ පළ කරන්න පුළුවන් කාටද? ඒ කියන්නේ ඔයාගේ පිටුවේ post එකක් දාන්න පුළුවන් කාටද කියලා අහන්නේ. මේක only me කරගන්න. only me කරගත්තාම හරි. ඊට පස්සේ who can see other post on your page. ඒ කියන්නේ ඔයාගේ Facebook page එකේ අන් අය පළ කරන දේවල් බැලිය හැක්කේ කාටද? ඒ කියන්නේ වෙනත් කෙනෙක් පළ කරන දෙයක් බලන්න පුළුවන් කාටද කියලා අහනවා. මේකෙත් everyone උඩ ක්ලික් කරපුවාම only me කියන option එක විතරක් දාගන්න. මෙතන දාගත්තාම ඒක හරි. ඊට පස්සේ ඔයාට යාළුවනේ බලා ගන්න පුළුවන් allow other to view and leave reviews on your page. ඒ කියන්නේ ඔයාගේ පිටුවේ review ඒ කියන්නේ reviews තියෙන්නේ. අන්නේ reviews අන් අයට බලන්න දෙනවද කියලා අහනවා. ඒ කියන්නේ අර ඔයාගේ page එකේ තියෙනවනේ තරුමාක් ස්ටාමාක් ඇවිල්ලා කට්ටිය recommend කරලා අන්න ඒ දේවල් අනිත් අයට බලන්න දෙනවද කියලා අහනවා. ඒක බලන්න දෙන්නේ නැත්නම් මේ ටික් එක උඩ මෙහෙම ක්ලික් කරන්න. බලන්න දෙනවා නම් මෙහෙම ටික් එක ඕපන් කරලා තියාගන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන tagging කියන option එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතන අහනවා who can see post your tag in on your page. ඒ කියන්නේ ඔයාගේ page එකේ tag කර ඇති
පළ කිරීමේ හැකියාව තියෙන්නේ කාටද? ඒ කියන්නේ ටැග් කරලා පළ කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ කාටද? ඒකත් ඔයා දාන්න only me කියන option එක. එතකොට ඊළඟ එකේ තියෙන්නේ reviewing කියලා option එකක් තියෙනවා. review post your tag in before the post appear on your page. ඒ කියන්නේ ඔබ ටැග් කරලා තියෙන පළ කිරීමට පෙර සමාලෝචනය කරන්න. ඒ කියන්නේ ඔයාට ටැග් කරලා තියෙනවා page එකේ ඉදිරිපත් කරන්න ඕන නම් ඒක ඔයා කලින් සමාලෝචනය කරලා, ඒ කියන්නේ ඔයා කලින් ඒක බලලා ඔයාට approve කරන්න පුළුවන් කියලා තමයි එතන කියන්නේ. එතන ඔයාට අවශ්‍ය නම් ටික් එක දාගන්න. ඊට පස්සේ review tags people and to you post before the tags appear on page. Facebook ටැග් කිරීම දිස්වීමට පෙර පුද්ගලයන් ඔබේ පළ කිරීම වලට එක් කරන ටැග් සමාලෝචනය කරන්න. ඒ කියන්නේ පුද්ගලයෝ ඔයාට ටැග් කරන්න කලින් ඔයාට ඒක බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා. ඉතින් මේ දෙකටම ඔයා ටික් එක දැම්මත් කමක් නැහැ. ඊට පස්සේ ඔයාට යටින්ම තියෙනවා check what your page look like to other. use view as to see what's the publish can see. ඒ කියන්නේ මේ ඔයාට මෙතනදී ඔයාට කියන්නේ මේ ඔයාගේ page එක වෙනත් කෙනෙක් කොහොමද දකින්නේ කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන view as කරොත් ඔයාට මෙහෙම විදියට වෙනම ඉන්ටර්ෆේස් එකක් දීලා ඔයාගේ page එක වෙන කෙනෙක් කොහොමද දකින්නේ කියන එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ page tagging ගැන කතා කරොත් page tagging ගැන සරලව ඔය ටික තමයි තියෙන්නේ. ඉතින් ඔයිට අමතරව දෙයක් ඔයාලට දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. LSC Hashaa bro YouTube channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.